හොඳයි ඔන්න අද අපි මේ කොටසෙන් බලාපොරොත්තු වෙනවා යුනිට් 9 එකේ මේ වෙනකොට අපි ඇක්ටිවිටීස් 4යි 5ක් කරලා තියෙන්නේ. ඔබට මතක ඇති මීට කලින් ලෙසන් එකේදී අර උපේන්ද්‍රගේ ලියුම උපේන්ද්‍ර එවන ලියුමක් ඔහුගේ යාළුවට පෙන් ෆ්‍රෙන්ඩ්ට ඒ ලියුමේ සඳහන් කරලා තියෙනවා. එයා ගොඩක් සතුටු වුණා කියලා මේ යාපනයේ ඉඳලා දකුණට ඇවිල්ලා ඒ දකුණු ප්‍රදේශයේ සංචාරය කරලා එකකින් ලබාගත් තොරතුරු හරිම ලස්සනයි. හරිම ඉම්ප්‍රෙසිව් කියලා එයාගේ යාළුවට ස්තුති කරලා ඒ ස්ථාන ගැන පුංචි විස්තරයක් කරපු ලස්සන ලියුමක්. ඔබට මතකද? ඒක ලස්සන ලියුමක්. හරි ලස්සන ලියුමක් ලැබුණා. ඊට පස්සේ ඒ ලියුමේ පුංචි ඇක්ටිවිටි එකක් තියෙනවා. ඒ ඇක්ටිවිටි එක තමයි ඇක්ටිවිටි 6 එකෙන් ඔන්න අපි දැන් කරන්න යන්නේ. දැන් ස්වාමීන් වහන්සේලාට මෙහෙණින් වහන්සේලාට ඒ වගේම පිරිවෙන වල අධ්‍යාපනය ලබන සියලුම දරුදරියන්ට මතක ඇති මීට කලින් ලියුම. අපි කොහොමද මේකට කලින් අපි ආයෙ නැවත වතාවක් ඒ ලියුම කියවනවා ඔබට ඒකෙන් ප්‍රයෝජනයක් ගන්න සහ අපිට පහසුවෙන් උත්තර ටික හොයාගන්න. මොකද තියෙන ප්‍රශ්නේ? Identify the features of an informal letter by looking at the above letter. Copy the following grid into your writing book and write the information in the relevant box. Identify the features of an informal letter. උදාහරණ ලියුම් වර්ග දෙකක් තියෙනවා. එකක් formal letter අනිත් එක informal letter. සිංහලෙන් ගත්තොත් රාජකාරී ලිපි සහ පෞද්ගලික ලිපි. එතන ඉන්ෆෝමල් කියන ගණයට වැටෙන්නේ පෞද්ගලිකේව. රාජකාරී ලිපි නෙමෙයි. ඉන්ෆෝමල් ලෙටර් එක by looking at the above letter මේ ඉහත සඳහන් ලෙටර් එක බලලා මේ තොරතුරු ටික ගන්න කියලා කියනවා. identify features මේ විශේෂ ලක්ෂණ විශේෂ කොටස් ටික. Copy the following grid මේ grid එක into your writing book මේක ඔබේ පොතට සටහන් කරගන්න කියලා කියනවා. And write the information in the relevant box මේ box එකේ හරියට අදාළ තොරතුරු ලියන්න කියලා කියනවා. එහෙනම් අපිට මේ තොරතුරු ලියන්න කලින් මොකද්ද කරන්න ඕනේ? නැවත වතාවක් අපිට letter එක refer කරන්න වෙනවා. හැබැයි සමහර වෙලාවට මෙතන අහලා තියෙන සියලුම තොරතුරු අපිට මේකේ ලියා ගන්න බැරි වෙන්න ඉඩ තියෙනවා. අපි බලමු. මේ තියෙන ප්‍රමාණය තමයි මම ඔබට පහසු වෙන්න තොරතුරු ලබා දෙන්නේ. මොකද්ද පළවෙනි එක? sender's address. ඊට පස්සේ date. ඊට පස්සේ salutation. ඊට පස්සේ body of the letter. ඊගාවට ending. ඊගාවට sender's signature and name. මෙන්න මේකේ විශේෂණ. sender's address කියලා කියන්නේ sender's address send කියලා කියන්නේ යවනවා කියන එක. එතකොට sender's address කියලා කියන්නේ යවන කෙනාගේ ලිපිනය. sender's address. ඊගාවට date. date කියලා කියන්නේ මොකද්ද? යවන දිනය. ලියන දිනය. number 3 salutation. the salutation කියලා කියන්නේ සාමාන්‍ය ලිපියක නම් ඔබ ලියන ඉංග්‍රීසියෙන් ආදරණීය ගුරුතුමනි හෝ ගුරුතුමියනි දයාබර සොයුරිය ඔය තියෙන්නේ. ඒක තමයි salutation එක. එතකොට අර ඉංග්‍රීසියෙන් එනකොට dear sir, dear madam, right? dear friend නැත්නම් එයාගේ නම. මේ ඒ කොටස තමයි salutation එක කියලා කියන්නේ. ආමන්ත්‍රණය. ඊගාවට number 4 body of the letter. body of the letter කියලා කියන්නේ ලියුමේ අන්තර්ගතය. මොනවද ලියලා තියෙන්නේ? ඊගාවට ending. ending කියන්නේ අවසානය. අවසාන කරලා තියෙන්නේ කොහොමද? ඊට පස්සේ අපි කියනවා with love, God bless you. ඔය ටික ලියන එක. ඊට පස්සේ sender signature and name. sender signature කියන එක informal letter එකේ එන්නේ නැහැ. informal letter එක signature එක නෙමෙයි දාන්නේ. නිකන් නම ලියන්නේ. හිතාදර අපි කියමු ප්‍රියන්ත. එහෙම කියන්න පුළුවන්. ඒ තමයි එතකොට name එන්නේ and name කියලා තියෙනවා. මේකෙදි අපිට මම කිව්ව සමහර තොරතුරු
ඉන්ෆෝර්මල් ලෙටර් එකේ නෑ සිග්නේචර් එක දාන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඒක සිග්නේචර් එකක් අදාළ නැහැ මොකද අරයා දන්නවා. ලබන කෙනා දන්නවා මෙයා තමයි ඉවලා තියෙන්නේ කියන එක. එතකොට අපි වැඩ පහසු වෙන්න මේක ග්‍රිඩ් එක අපි බ්ලැන්ක් පේජ් එකකට අරගෙන ඒ සම්පූර්ණ විස්තරේ ලියමු. හරි. අපි දැන් ඔන්න ඇක්ටිවිටි එකට යන්නයි හදන්නේ. ඇක්ටිවිටි එක මොකද්ද? දැන් අපිට මේ තොරතුරු ටික හොයා ගන්නවා. right. Sender's address. මොකද්ද sender's address එක? අපි මේකේට ගියාට පස්සේ අපිට හම්බ වෙන sender's address එක මොකද්ද? මෙන්න මේක තමයි අපි ගන්නෙ මොකද්ද? sender's address. ඒ කියන්නේ මේක ලිපිය යවන්නාගේ ලිපින. sender's address. අපි මේක වෙනම කොපි කරමු. ඊගාවට මොකක්ද අහලා තියෙන්නේ? number 2 එක මොකක්ද අපිට ලේසන් date. number 2 එක මොකක්ද? date. අපි බලමු date එක. right. number 2. මෙන්න තියෙනවා number 2 date එක. right. මේක එක. ඔබට පහසු වෙන්න ඔන්න අපි ඉලාස්ටික් කරනවා. ඊගාව එක number 3 මොකක්ද? number 3 salutation. so number 3 එකට යනවා අපි salutation. salutation කියලා කියන්නේ මෙන්න මේක. නේද? number 3. right? that is number 3. okay. ඊගාවට what does it say? body of the letter. the body of the letter කියන එක දැන් ඔබ දන්නවා. body of the letter කියන්නේ මොකද්ද? ඔව් මේ අර sender's address date salutation එකට පස්සේ ඉතුරු ටික ඔක්කොම මොකද්ද? ඉතුරු ටික ඔක්කොම නෙමෙයි. ලියුම අවසන් වෙන්න කලින් තියෙන ටික ඔක්කොම body of the letter. අපි බලමු body of the letter කොච්චරක් තියෙනවද කියලා. yes. මේ තියෙන්නේ body of the letter. එතකොට මේක number 4. ඊගාවට මේකත් number 4 body. ඊගාවට මෙතනට කම්ම number 4. body of the letter. තාවත් තියෙනවා body of the letter. ඊට පස්සේ ending. ending කියලා කියන්නේ මෙන්න මේ කොටස. God bless you. right? එතකොට ඒක number 5. ඊගාවට ending එක sender signature and name. එතකොට sender signature and name කියන එක එන්නේ මෙන්න මේ කොටස. right? ඔන්න sender signature and name මේක තමයි 6 වෙනි එක. නමුත් මේකේ නම විතරයි තියෙන්නේ. with love. God bless you with love. දැන් ඔන්න අපිට ලියන්න තියෙන මේ තොරතුරු ටික. මොකද්ද කරන්න තියෙන්නේ? sender's address. දැන් අපිට මේක මෙතන ඉඩ මදි නිසා මම වෙනම එකක් හදලා තිනවා අපිට ලියා ගන්න. sender's address එක මොකද්ද? අපි බලමු sender's address එක මොකද්ද කියලා. 28 upon A, Tilai Junction, Jaffna Road, Jaffna. Tilai Junction. 28 upon A. එහෙනම් අපි ලියන්න ඕනේ sender's address එක. sender's address එක අපි ලියනවා 28 upon A, Tilai Junction, Jaffna Road, Jaffna. Tilai Road, Jaffna Road, Jaffna. Okay. now අපි පළවෙනි එක හරි එතකොට අපි පෙන්න sender's address එක ලිව්වා. right. date එක මොකද්ද? date එක අපිට මෙතන ලියන්න පුළුවන්. බොහොම සරලව ලියන්න පුළුවන්. date එක 15th December 2017. 15th December. 15th December 2017. right. salutation එකත් අපිට ලියන්න පුළුවන්. dear Kamal. dear Kamal කියන එක තමයි salutation එක. අපිට ඒක ලියන්න පුළුවන් ඉඩ තියෙනවා. dear Kamal. dear කියන එක තමයි salutation එක. Kamal කියන එක නම වෙනස් වෙන්න පුළුවන්. body of the letter කියන එක අපිට මෙතන ලියන්න බෑ. හේතුව ලොකු ඉඩක් තියෙනවා. නමුත් අපිට පුළුවන් මෙන්න මෙහෙම කියන්න.
first paragraph එක මම මේකෙදි සඳහනක් කරන්න. body of the letter එකේ first paragraph එක how are you කියන එකකින් පටන් ගන්න එක තමයි පළවෙනි paragraph, first paragraph. Second paragraph එක මොකද්ද? I remember many interesting places we visited. ඔන්න ඊගාව එක. ඊගාවට මේ දෙකත් අයිති වෙන්නේ body එකට. right? ending එකට එනකන් ඔන්න අයිති වෙනවා. මෙන්න මේ කොටසත් අපිට ගන්න පුළුවන් ending එකේ කොටසක් හැටියට. Can please give my regards to your parents. දෙමව්පියෝ මතක් කරා කියන්න කියන එකත් අපිට ගන්න පුළුවන් ending එකේ කොටසක්. හොඳයි. එහෙනම් අපිට මේකේ ලොකු විස්තරයක් තියෙන හින්දා අපි ඒක ඔන්න විස්තර කරා. අපි ලියනවා මෙහෙම. ending එක. මොකද්ද ending එක? ending එකට මෙතන ඉඩ නැති නිසා මම හදලා තියෙන තැනක් අපි මෙතෙන්ට අපි එතෙන්ට ගමු. ending එක මොකද්ද? God bless you. අපිට මෙන්න මේ කොටස ending එක හැටියට ගන්න පුළුවන්. දැන් අපිට ගන්න තියෙන මොකද්ද? ending of the letter. මේ කොටසේ අපි ගන්න පුළුවන් මම කිව්වේ ending of the letter කියන එක මෙන්න මේ කොටස partly සම්බන්ධ වෙනවා. God bless you. Right? Please give my kind regards to your parents. God bless you. ඊට පස්සේ තමයි අපේ enclosure එක එන්නේ. ඉවර වෙන්නේ. මේ කොටස අපිට ගන්න පුළුවන් ending එක හැටියට. දැන් ending එකේ තියෙන මොකද්ද? Please give my kind regards to your parents. God bless you. ending එක. part එකක් තමයි මොකද්ද? Please give my kind regards to your parents. හරි? Originally දැන් මේක කොටසක්. Originally මෙන්න මේ කොටස තමයි අපිට එන්නේ with love. God bless you කියන එක. Sorry. God bless you කියන එක තමයි ending එකේ final part එක. God bless you. God bless you. දෙවියන්ගේ පිහිටයි කියන එක. හරි. ඊළඟ එක මොකද්ද? ending එකත් හරි. Sender signature and name. දැන් මෙතන sender signature එක නැති නිසා signature එකක් නැහැ නේ. ඒක formal letter එක තමයි signature එකක් කියන්නේ. signature එක නැති නිසා එයාගේ නම විතරක් අපි ගන්නවා මෙතන. මොකද්ද නම තියෙන්නේ? with love උපේන්ද්‍ර. එහෙනම් name එක මොකද්ද? උපේන්ද්‍ර. right. ඔන්න activity 6 එකේ සම්පූර්ණ කොටස් ටික අපි අවසන් වෙනවා. activity 6 එක මොකද්ද තියෙන්නේ? එතකොට දැන් ඔබ දන්නවා identify the features. features of a letter. letter එකක් අපි ගන්නවා. ඒකේ feature එකක්. features ටික ගන්න විශේෂ කාරණා ටික letter එකකදී. එතකොට ඒකේ තියෙනවා senders address එක තියෙනවා, date එක තියෙනවා, salutation එක තියෙනවා, body of the letter තියෙනවා, ending එකක් තියෙනවා. ඒ වගේ තමයි යවන්නාගේ නමක් තියෙනවා. අවසානයේදී. එහෙනම් ඔන්න අපි activity 6 එක කරා. දැන් ඊගාවට තියෙන activity එක activity 7 එක ඒකත් අර ලියුමටම සම්බන්ධයි. මොන ලියුමටමද? උපේන්ද්‍රගේ එවපු ලියුමටම ඒකත් සම්බන්ධයි. මොකක්ද ඒක කියන්නේ? Copy the following grid into your writing book. Read Upendra's letter again. Find relevant information and complete it. Right. මොකද කියන්නේ? Copy the following grid to your writing book. මේ වගුව ඔබේ පොතේ සටහන් කරගන්න. මීට වඩා ඉඩ තියලා හොඳට ඉඩ තියලා ගන්න. ඔබේ පොතේ තියෙනවට වඩා ඉඩ තියලා හදන්න. Read Upendra's letter again. Read Upendra's letter again. නැවත වතාවක් උපේන්ද්‍රගේ letter එක කියවන්න. ඊට පස්සේ find relevant information and complete it. ඊට පස්සේ කියනවා තොරතුරු සොයලා relevant information අදාළ තොරතුරු සොයලා මේක fill කරන්න කියලා. අපි නැවත වතාවක් letter එක කියවමු. හොඳයි දැන් ඔන්න අපිට තොරතුරු ටික හොයන්න තියෙනවා. දැන් අපි මොකද කරන්න? අපි ආයේ ලියුමට යන්න ඕනේ. අපි යමු ලියුමට. කාගේද ලියුම? මෙන්න ලියුම.
තිරයි ජංක්ෂන් එකේ ඉඳලා ලියන ලියුම උපේන්ද්‍ර what උපේන්ද්‍ර saw ඒ කියන්නේ උපේන්ද්‍ර දැකපු දේ. දැකපු දේවල් මොනවාද? ruins, wildlife, coral, scenic beauty. දැන් අපිට හොයන්න ඕනේ where he saw them. කොහෙද ඔහු දැක්කේ? other places of similar features. other places of similar features කියන එක මේ ලියුමට අදාළ දෙයක් නෙමෙයි. ලියුමේ නැති දෙයක් තමයි අපි මෙතන ලියන්න වෙන්නේ. නමුත් අපි මේ කොටස කම්ප්ලීට් කරමු. other features, other places of similar features කියන එක අපිට ලියන්න බෑ ලියුමේ තියෙන එකක් නෙමෙයිනේ. එතකොට ඒක අපිට ලියන්න වෙන්නේ හිතලා. දැන් බලමු where he saw them. ඔහු දැකපු කොහෙද ඔහු දැක්කේ? ඔහු ඒක දැකපු දිහාව what උපේන්ද්‍ර saw ඔහු මොනවද දැක්කේ? දැකපු දේ. දැකපු දේ ruins, wildlife, coral and scenic beauty. අපි යන්න ලියුමට. Right? මොකද කියන්නේ? How are you? I arrived home safely on the 13th of December. Though it was a long journey, I wasn't very tired. Let me thank you very much for your hospitality. Since we stayed with you, we had ample time for our visits. එතකොට ඒකේ මොනවත් ස්ථාන ගැන කියන්නේ නැහැ නේ. ඔන්න දැන් මෙතනදී කියනවා. I remember many interesting places we visited. Ruins of ancient kingdoms in Anuradhapura, Polonnaruwa and Sigiriya reflect the majesty of our country in the past. I'll never forget my experience at the Yala National Park where I saw a lot of wild animals. It was the first time I saw a herd of wild elephants. දැන් අපිට තොරතුරු අහලා තියෙන එකට පුංචි තොරතුරක් තියෙනවා. මොකද්ද තියෙන්නේ? ruins ගැන කතා කරනවා, wildlife ගැන කතා කරනවා ඒ ඡේදයෙන්. එහෙනම් අපි එතනට ගියොත් ruins ගැන නේද මෙතනදී කියන්නේ? මේ තියෙන්නේ ruins ගැන කතා කරනවා. කොහෙද ඔහු ruins දැක්කේ? Ancient kingdoms, Anuradhapura, Polonnaruwa and Sigiriya. ස්ථාන තුනකින් ruins දැකලා තියෙනවා. ඊට පස්සේ ඔහු කියනවා majesty, I will never forget my experience at Yala National Park. කියන wildlife ගැන දැකලා තියෙන්නේ කොහෙද? Yala National Park එකේ. Anuradhapura, Polonnaruwa, Sigiriya තමයි ruins දැකලා තියෙන්නේ. Yala National Park එකේ තමයි wildlife දැකලා තියෙන්නේ. අපි ඒ දෙක complete කරලාම ඊළඟ එකට එන්න කලින් ruins where he saw them. දැන් ඔබ දන්නවා. Anuradhapura ඊට පස්සේ Polonnaruwa and කොහෙද? Sigiriya. ඔන්න අපි ස්ථාන තුන ගත්තා. මොනවද? Anuradhapura, Polonnaruwa and Sigiriya තමයි ruins දැක්කේ. wildlife දැක්කේ කොහෙද? Yala National Park. දැන් අපිට ලියන්න පුළුවන් නේද මෙතන? Yala National Park. Right. ඊගාට corals and scenic beauty. අපි එහෙනම් ඊළඟ කොටසට යමු. Right. The cool climate of Nuwara, the beauty of the Haggala gardens, and the colorful underwater world of corals at Hikkadua will remain in my mind forever. Corals. එහෙනම් corals කොහෙද දැකලා තියෙන්නේ? Hikkadua. Forever. I took a lot of pictures of many beautiful places in Sri Lanka. I presented 4 of them for an exhibition and they won awards. However, I was most fascinated with Sigiriya Rock Fortress and the World's End. I'd be glad if you could send me details of Houghton Plains. Scenic beauty එකක් ගැන කොහෙද කියලා තියෙන්නේ? The beauty කියලා නම් කියලා තියෙනවා. The beauty of Haggala Gardens කියලා තියෙනවා. වෙන scenic beauty එකක් ගැන කතා කරලා නැහැ ඔහු. Wildlife, yes. ඔහු කතා කරලා නැහැ. අපිට ගන්න වෙන්නේ Haggala Garden එකයි. Cool climate එක තමයි නුවරඑළිය සඳහන් කරලා තියෙන්නේ. The beauty of Haggala Gardens and colorful underwater. ලස්සන දෙකක් වෙන කියලා තියෙනවා. Haggala Garden එකයි coral එකයි තමයි scenic beauty එකට එන්නේ. හැබැයි ඔහු සඳහන් කරලා තියෙනවා මොකද්ද මේ World's End එක ගැන. I'm glad about you. ඔහුට තොරතුරු ලැබෙනවා නම්. බලමු අපි මොකද්ද මේකට තියන්න පුළුවන් කියලා. Right. මොකද්ද තියෙන්නේ? Corals. Corals කොහෙද? Hikkadua, where he saw them. Hikkadua.
right? හික්කඩුව. Scenic beauty. ඉතින් මෙතන අපිට ලියන්න වෙනවා scenic beauty කියන්නේ ලස්සන සුන්දරත්වය ගැන අපිට ලියන්න වෙනවා දෙකක්. එකක් තමයි හග්ගල gardens කියන එක ඔහු සඳහන් කරලා තියෙන හග්ගල gardens. එතකොට නුවරඑළියත් ඒකට අයිති වෙනවා. So I will write it. හග්ගල gardens. හග්ගල garden. දැන් අපිට අහලා තියෙනවා මොකද්ද ප්‍රශ්නයක්? Other places of similar features. Other places. කොහෙද තියෙන්නේ? Other places of similar features කියලා කියන්නේ සමාන ලක්ෂණ තියෙන අනිත් ස්ථාන. ඒක අපිට හිතලා ලියන්න වෙන්නේ not from the letter. letter එකෙන් නෙමෙයි ලියන්න තියෙන්නේ. right? කොහොමද ලියන්නේ? ruins කියන්නේ කොහෙද? අනුරාධපුර පොළොන්නරුව සීගිරිය. ඒ තුනේ විතරද ruins තියෙන්නේ? ඔව් අපිට ගන්න පුළුවන් ඕනනම් මිහින්තලේ තියෙනවා ruins. right? මිහින්තලේ පොඩි ප්‍රමාණයක් තියෙනවා ruins. ඊගාවට දඹදෙනියේ තියෙනවා නේද? දඹදෙනිය. ඒ වගේම තමයි යාපහුවෙත් තියෙනවා. යාපහුව මේ අපේ පරණ රාජධානිවල මේක තියෙනවා. So we can see the ruins in different places like say Anuradhapura Polonnaruwa Sigiri, and at the same time Mihintale, Dambadeniya and Yapahuwa we will be able to see the ruins. Right? They are basically the different ancient kingdoms. Upadanna Anuradhapura kingdom when it was the first ancient capital of Sri Lanka and the civilization where we started. And then from Anuradhapura the kingdoms were shifted down all because of the invasions of South India. South India wala invasions nisa kingdoms shift කරනවා දකුණට. එතකොට අනුරාධපුරෙන් ඊට පස්සේ කොහෙටද එන්නේ? That comes to Polonnaru. Right? පොළොන්නරුවෙන් කොහෙටද යන්නේ? දඹදෙනියට. දඹදෙනිය that goes to Yapahuwa. Right? ඊගාවට කුරුණෑගල ගම්පල මේ ස්ථානවල තියෙනවා අපේ kingdoms වල ruins තියෙනවා ancient kingdoms වල. Right? Wildlife. අපිට other similar places මොනවද? national parks කරනාමක් තියෙනවා අපි දෙකක් විතර ලියමු. හොඳයි යාල ගියාට පස්සේ අපිට පුළුවන් උඩවලව. Right? උඩවලව national park. උඩවලව ඊට පස්සේ අපිට ලියන්න පුළුවන් ඕන විල්පත්තු. මේ national parks දෙකේම wildlife බලන්න පුළුවන්. මේ දෙකයි ලිව්වේ තව මින්නේරිය, කවුඩුල්ල national parks ගොඩක් තියෙනවා ලංකාවේ. Right. ඊගව corals හික්කඩුවේ බලන්න පුළුවන්. corals තව කොහෙද බලන්න පුළුවන්? Oh, there is one more place exploring Sri Lanka නේ. ඒක නිසා තව දේවල් දැනගන්න පුළුවන්. In Trinco there is a place called Pigeon Island. ඒ Pigeon Island එකෙත් අපිට බලන්න පුළුවන් corals. ඉතින් මම මෙතන ලියන්නම් ඒක. Pigeon Island කියන්නේ ඉතාම සුන්දර ස්ථානයක්. That's a beautiful place where you will be able to snorkel and see some corals. Corals බලන්නත් පුළුවන්. ඒ වගේම තමයි you will be able to see a lot of fish, marine environment. It's a beautiful place. Right. Scenic beauty everywhere in Sri Lanka. The scenic beauty කියන එක it's not we can't exactly say right okay that this is beautiful කියලා and that is beautiful because scenic beauty is everywhere in Sri Lanka. So how to write other places of similar features? කොහොමද ලියන්නේ හග්ගල right scenic beauty එකක් තියෙනවා. So it's everywhere. We can write everywhere in Sri Lanka. It's beautiful because it depends. Say මේ විතන්නකෝ say මධ්‍යම කඳුකරේ ජීවත් වෙන කෙනෙකුට තනි තලාවක් දැක්කහම ඒක scenic beauty එකක්. It's beautiful. එතකොට අපි කියමුකෝ තනි තලාවක ජීවත් වෙන කෙනෙකුට එයා හැමදාම දකින්න නිසා ඒක සාමාන්‍යයි. නමුත් ඔහුට හෝ ඇයට මධ්‍යම කඳුකරේට ගියාම ඒක ලස්සනයි නේ. කැලෑවක් දකින්න කෙනාට නගරේ ඉන්න එක කැලෑව ලස්සනයි. ඉතින් ඒක නිසා similar features තියෙන මේකේ
So හග්ගල garden එක වගේ තියෙන ඉතින් පේරාදෙණිය botanic gardens, right? Botanical garden එක. අපි ලියමු ඉතින් නුවරඑළිය හග්ගල තියෙනවනේ එතන නුවරඑළිය කියන එකට. අපි එතන ලියමු පේරාදෙණිය botanic garden කියන එක. So we can write පේරාදෙණිය. Right. එහෙනම් ඔන්න activity 7 එක අපි සම්පූර්ණ කරනවා. Activity 7. හැබැයි අපිට තව එක ආටිකල් එකක් ලියන්න තියෙනවා. ඒ ආටිකල් එක අපි ඉදිරි වෙලාවකදී ලියමු ඒ ආටිකල් එක. හොඳයි අපි ඊළඟ activity එකකට යමුද බලන්න මොකක්ද තියෙන්නේ කියලා activity 8 එක මොකක්ද කියලා. Right. Activity 8 එක, it's a beautiful thing. Activity 8 is about reading. ඒක මොකක් ගැනද තියෙන්නේ? Reading එකක් ගැන. Activity 8 එක තියෙන්නේ reading එකක් ගැන. පින්තූර ගොඩක් තියෙනවා, පින්තූර සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. මේක ස්ථාන කීපයක් ගැන තියෙන අපි බලමු කියවලා. There are so many ancient places in Sri Lanka. Pasan has collected information about some of them. Read the descriptions and complete the grid. එතන තියෙන පොඩි printing mistake එකක් ඔයගොල්ලන්ගේ පොතේ. ඒක හදාගන්න grid කියලා. Right. මොකද්ද කියන්නේ? There are so many ancient places in Sri Lanka. ඓතිහාසික ස්ථාන ගණනාවක් තියෙනවා ලංකාවේ. Pasan has collected. Pasan එක්කහු කරලා තියෙනවා. Information about some of them. Has collected. ඔව් තොරතුරු එක්කහු කරලා තියෙනවා. ඒවෙන් කිහිපයක්. Some of them. Read the descriptions. මේ විස්තර කියවන්න. And complete the grid. මේකේ තියෙන්නේ මොකක් කරන්නද? Grid එකක් complete කරන්න. අපි බලමු. පළවෙනියටම තියෙන එක තමයි අවකන බුද්ධ ස්ටැචුව කියන එක. අවකන බුද්ධ ස්ටැචුව. මොකද්ද අවකන බුද්ධ ස්ටැචුව කියලා කියන්නේ? ඔබ දැකලා ඇති බොහෝ දෙනෙක් ගිහිල්ලා තියෙනවා මේ ස්ථානෙට. ලංකාවේ ඉතාම සුන්දර ස්ථානයක්. අනුරාධපුරේ ඉඳලා යම් ප්‍රමාණයක් අපි දකුණු පැත්තට එන්න ඕන, පල්ලෙහාට එන්න ඕන. ඊට පස්සේ අපිට අතුරු පාරකින් හැරිලා මේ ස්ථානෙට යන්න තියෙන්නේ. ඉතාම පරණ ටෙම්පල් එකක් ඔබ දන්නවා. ඔව්. ධාතුසේන රජතුමාගේ කාලේට දිව යනවා මේක. ඒ වගේම තමයි මේ පින්තූරේ නම් අලුත්ම එකක් නෙමෙයි. ඔබ දන්නවා මේකට කව එකක් දාලා තියෙනවා. අවුඩින් හොඳ කව එකක් දාලා තියෙනවා. and that is a great thing. Whoever has done it is a great thing because that protects this statue. මේ statue එක ඇත්තටම බොහොම පරිස්සම් වෙනවා. ඒක නිසා අවුවෙන් වෙන හානිය, වැස්සෙන් වෙන හානියට if we see this, අපි මේක දැක්කොත් මේක granite වලින් තමයි කරලා තියෙන්නේ. all the covering and everything is done with granite. හිතා ගන්න බෑ. අවකන බුද්ධ statue අපි බලමු ඒ ගැන කියවලා. This is a 13-meter high statue carved out of a solid granite. It goes back to the 5th century. It was carved during the reign of King Dhatusena. It is situated about 50 kilometers south of Anuradhapura. It is said that on a rainy day, one can see droplets of water falling off the tip of the statue's nose, hitting the ground exactly between the toes. The brick enclosure around and above was built recently to protect the statue from the weather. Ana vistare. අපි මේක විස්තර කරගමු අපේ පහසුවට. This is a 13-meter high statue carved out of a solid granite. මොකක්ද කියන්නේ? This is a 13-meter high statue. මේක මීටර් 13ක් උස statue එකක්. statue කියලා කියන්නේ මොකද්ද? පිළිමයක්. statue එකක් carved out කොටලා තියෙනවා of a solid granite. මේක මොකකින්ද? solid granite කියලා කියන්නේ? ඔව්. තනි කළු ගලකින් තමයි මේක මොනවා කරලා තියෙන්නේ? තනි කළු ගලකින්. තනි කළු ගලකින් තමයි මේක කොටලා තියෙන්නේ. නෙලලා තියෙන්නේ carve out. නෙලනවා. තේරෙනවනේ? carve out. So carved out. නෙලලා තියෙනවා. තනි කළු ගලකින් තමයි මේක
මොනවා කරලා තියෙනද? නෙලලා තියෙන්නේ. මොකද්ද? ස්ටැචුව එක. මොන ස්ටැචුව එකද? මීටර 13ක් උස ස්ටැචුව එක. මීටර 13ක් උස ස්ටැචුව එක නෙලලා තියෙන්නේ තනි කළු ගලේ. Right. It goes back to the 5th century. It goes back to the 5th century. ඒක පස්වෙනි සත වර්ෂයට යනකම් යනවා. It goes back to the 5th century. ඒක පස්වෙනි සත වර්ෂයට යනකම් යන හේතුව, there is a reason. පස්වෙනි සත වර්ෂය තමයි මේ ස්ටැචුව එක හැදෙන්නේ. It goes back to the 5th century. ඒක පස්වෙනි සත වර්ෂයට යන එකක්. නැවත ඔන්න පස්වෙනි සත වර්ෂයට යනවා. මොකද්ද? It was carved. මේක නෙළුවේ. It was carved. මේක passive voice එකක්. It was carved කියලා කියන්නේ නෙලන ලද්දේ during the reign of කියලා කියන්නේ කාලය අතරතුර කාගේ කාලය අතරතුරද? King ධාතුසේන. කවුද? King ධාතුසේන. රාජතුමා ධාතුසේන රජතුමා. ඔබ දන්නවා ධාතුසේන රජතුමා කිව්වම he had 2 sons. You know that one, right? Yeah. Mugalan and Kashyapa. You remember who Kashyapa is? Kashyapa is the one who built Sigiriya. Right. So it was carved during the reign of King Dhatusena. Dhatusena රජතුමාගේ කාලේ තමයි මේක නෙලන ලද්දේ. මේකේ පුංචි කතාවක් තියෙනවා. Don't know whether you have heard it. ගුරුතුමා සහ ගෝලයා මේ දේ කරා කියලා. ගුරුතුමාගේ ස්ටැචුව එක තමයි මොකද්ද? අවකන පිළිමය. එතකොට එහා සමාන එකක් නෙලනවා ගෝලයක් අහුවෙලා. මේක පුංචි කතාවක් තියෙනවා. Like they both started and they both had an agreement that the one who finishes that one rings a bell කියලා. ඒකේ පුංචි කතාවක් තියෙනවා. So you will be able to hear that one and you will be able to find that one if you speak to someone who knows about it. Right. Dhatusena. It is situated පිහිටා තිබෙන්නේ. It is situated about 50 kilometers south of Anuradhapura. අපි ගත්තොත් මෙන්න මෙහෙම එකක්. දැන් අපි ගමුකෝ ශ්‍රී ලංකාව. Right. So this is my Sri Lanka. Right. Anuradhapura තියෙන මෙන්න මේ හැරි. Right. Anuradhapura තියෙන මේ හැරි. It is about 50 kilometers south කියලා කිව්වහම එහෙනම් මේ පැත්තට තමයි එන්නේ. Right? 50 kilometers south පල්ලෙහාට තියෙන්නේ. 50 kilometer south of Anuradhapura. අනුරාධපුරයට කිලෝමීටර් 50ක් පමණ දකුණු දිශාවෙන් තමයි මේක පිහිටලා තියෙන්නේ. ඊට පස්සේ කියන මොකද්ද? It is said that on a rainy day. It is said කියලා කියන්නේ මොකද්ද? It is said කියලා කියන එකේ තේරුම තමයි මිනිස්සු කියනවා. මිනිස්සු මෙහෙම කියනවා. දැන් ඔබ ගම්වල තියෙනවා මේක. මේ විස්තර තියෙනවා. මිනිස්සු කියනවා යාට අවුරුදු 100ක් කියලා. හැබැයි කිසි කෙනෙක් හරියට දන්නේ නැහැ. යාට අවුරුදු 100ක් කියලා. So you can say it is said that he is 100 years. It is said. මිනිස්සු කියනවා. So it is said. It is said. So you can say that one. It is said කියලා. සම්මේතනක් තියෙන එහෙම එකක්. It is said. එහෙම කියනවා මිනිස්සු කියනවා. නමුත් ඒක ඇත්ත. මේකේ ඇත්ත. It is said that on a rainy day. On a rainy day කියලා කියන්නේ වැසි දිනයකදී on a rainy day one can see droplets. Droplets කියලා කියන්නේ වැහි බින්දු of water වතුර බින්දු falling off the tip of the statue's nose. ඒ කියන්නේ පිළිමයේ tip of the nose කියලා කියන්නේ නාසයේ කෙළවර. ඒකින් වැටෙන වැහි බින්දු tip of the nose hitting the ground. බිමට වැටෙන්නේ exactly between the toes. Exactly between the toes කියලා කියන්නේ. Toes කියලා කියන්නේ මොනවද? What do you mean by toes? Oh, toes කියලා කියන්නේ කකුලේ ඇඟිලි. ප්‍රධාන ඇඟිලි දෙක. මොකද්ද? මහපට ඇඟිලි දෙක. එතකොට කියන්නේ මොකද්ද? පිළිමයේ වතුර වැක්කිරනකොට නහයෙන් වැටෙන වහි බින්දුව කෙලින්ම වැටෙන්නේ හරියටම කකුලේ මහපට ඇඟිලි දෙක මැද්දට කියලා. මේකෙන් අදහස් කරන්නේ මොකක්ද? ඔව්. එකෙන් අදහස් කරන්නේ
මේක carve කරපු කෙනාගේ technological knowledge එක. Knowledge about the technology. කියන්නේ how straight the film මේ statue එක කොච්චර straight එකේ හදලා තියෙනවද? ළඹ කරන්න ඇති නේද? ඒක කරන්න නැති ඒක ගොඩාක් හිතලා බලලා තමයි කරන්න නැත්තේ. එතකොට that is a marvel. එක පුදුමයක් හැටියට තමයි ගන්නෙ. That is like, you know, expertise or the skill of the carver. Stone carver. එක විශේෂ ලක්ෂණයක්. So that is now you understand. It is said that on a rainy day, වැසි දිනයක, one can see droplets of water falling off the tip of the nose, statue's nose, hitting the ground exactly between toes. ඊට පස්සේ the brick enclosure. Brick enclosure කියලා කියන්නේ මෙන්න මේක. මේ තියෙන එළියෙන් හදලා තියෙනවා මෙන්න මේ හැරෙන් තියෙනවා මොකද්ද? cover එකක්. Brick enclosure කියලා කියන්නේ ඕක මේ එළියෙන් හදලා තියෙන මේක බිත්තියක් වගේ එක cover එක closer around and above ඉහළිනුයි පහළිනුයි දෙපැත්තෙනුයි හදලා තියෙන එක was built recently to protect the statue from the weather. Weather කියලා කියන්නේ කාලගුණික තත්ත්ව වලින් ඒක ආරක්ෂා කරගන්න තමයි තියෙන්නේ. නමුත් මේක පරණ පින්තූරයක් නිසා මේකේ අර උඩින් ගහලා තියෙන වහලේ පේන්නේ නැහැ. වහලයක් ගහලා තියෙන්නේ අතරම. Very good cover එකක් තියෙනවා. But there is a problem for the, say somebody wants to see that the beauty, but still it is well protected. තාම ආරක්ෂාකාරී. තාම හොඳින්ම ආරක්ෂා කරලා තියෙනවා, especially from the rain and sun. That's a beautiful place. So this is all about මොකද්ද? This is all about Aukana statue. So you'll be able to understand that, right? Okay, this is a 13-meter high statue carved out of a solid granite. It goes back to the 5th century. It was carved during the reign of King Dhatusena. It is situated about 50 kilometers south of Anuradhapura. It is said that on a rainy day, one can see droplets of water falling off the tip of the statue's nose, hitting the ground exactly between the toes. The brick enclosure around and the above was built recently to protect the statue from the weather. හොඳයි. අපි ඊළඟ කොටසට යමු. මොකක්ද ඊළඟ කොටසේ තියෙන්නේ? රුවන්වැලි සෑය. රුවන්වැලි සෑය is like unimaginable place in Sri Lanka. බලමුද අපි ඒකේ මොකක්ද තියෙන්නේ කියලා. Ruwanvali Saya is popularly regarded as the greatest of the stupas in Anuradhapura. It was built by great king Dutugamunu in the 2nd century BC. This stupa is supposed to have the perfect water bubble shape. Among the many statues within the precincts of the stupa is one of the man which is large in size. This is believed to be that of King Dutugamunu himself watching his work from a distance. මං හිතනවා මේ නරඹන මේ ලෙසන් එක කරන ඔබ සියලුම දෙනා මේ රුවන්වැලි සෑයට ගිහිල්ලා තියෙනවා කියන එක. ඔබ දන්නවා මේකට කියන මොකද්ද මහා සෑය කියලා. මේක අනිවාර්යයෙන්ම ඔබ දැකලා ඇති, වන්දනා කරගෙන ඇති වැඩිම ප්‍රමාණයක් ධාතුන් වහන්සේලා වැඩම කළ සිටින ස්ථානය. බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා වැඩිම ප්‍රමාණයක් වැඩම කළ ඉන්න ස්ථානය තමයි මොකද්ද? රුවන්වැලි සෑය. So you would have visited this place. So this is the greatest stupa in Sri Lanka. And you know, since you are exploring Sri Lanka, say so many tourists, local and international, visit this place. And this is one of the highlights. Make a highlight එකක් ඕන්ගේ. Because of the technology. It's unbelievable. මේ ස්ථානයට ගියොත් like, you know, it's 24-hour people are observing. Right? People do so many activities at this place. මේ ස්ථානය. ඉතින් අපි මේකේ විස්තර ඉගෙන ගමු. But anyway, right. Ruwanvali Saya is popularly regarded as the greatest of the stupas in Anuradhapura.
අනුරාධපුරයේ තියෙන ස්තූප. එතකොට අනුරාධපුරයේ ස්තූප ගණනාවක් තියෙනවා. ඔබට මතක ඇති මීට කලින් ලෙසන් එකේදී අපි කතා කරා අටම ස්ථාන කියන එක ගැන. ඒකෙදි මොනවද අපිට හම්බුනේ? අබේගිරි විහාරය, මිරිසවැටි විහාරය, ලංකාරාමය, ඊට පස්සේ තූපාරාමය. එතනම හතරයි. නේද? ස්තූප හතරක් එතනම තියෙනවා. එතකොට මේක රුවන්වැලි සෑය 5යි. ප්‍රමාණය ලොකු ප්‍රමාණය. ඒ ඔක්කොගෙම අනුරාධපුරයේ තියෙන ස්තූප වලින් ලොකුම සහ ශ්‍රේෂ්ඨතම එක කියලා තමයි කියන්නේ. මොකද්ද? popularly regarded විශේෂ සියලු දෙනා දන්න දෙයක්. ප්‍රසිද්ධයි මේක. රුවන්වැලි සෑය. right? අතිශය විශාල ඒ වගේම තමයි ශ්‍රේෂ්ඨතම ස්තූපය හැටියට අනුරාධපුරයේ සලකන්නේ මොකද්ද? රුවන්වැලි සෑය. ඊට පස්සේ මොකක්ද තියෙන්නේ? It was built. මේ බලන්න ස්වාමීන් වහන්සේලාට මෙහෙණින් වහන්සේලාට සහ පිරිවෙන් වල අධ්‍යාපනය ලබන සියලුම දරුවන්ට මේක පුළුවන් ඔබට ප්‍රැක්ටිස් කරන්න. මේ බලන්න. It was built. passive voice එකක්. අපි කතා කරනවා නම් මොන හරි දෙයක් ගැන හදපු දෙයක් ගැන අපිට කියන්න පුළුවන් එය ගොඩනැංවූයේ. It was built. It was built. මේක passive voice එක. මේ තමයි basic එක ඔබ දන්නවා ක්‍රියාපදයක past participle එක. මේ B ක්‍රියාපදය. එතකොට මෙතෙන්ට එන්න පුළුවන් was were. කියන අතීත කාලෙන්නේ. මෙතෙන්ට අපිට දාන්න පුළුවන් ඕන එකක් මේ subject එක හැටියට ගන්න පුළුවන්. එය කොට නැංගුවේ. So it was built. එනම් බහුවචන නම් they were built. It was built. ඉතින් අපිට දාන්න පුළුවන් it was built in the second century BC. ඔබට කතා කරද්දි විස්තර කරද්දි අපිට ගොඩක් තියෙනවා. දැන් මේකේදී කොහොමත් මේකේ exploring Sri Lanka එකේදී when we are talking about different kind of places ස්ථාන ගණනාවක් ගැන කතා කරද්දි so it was built තමයි අපිට කියන්නේ තියෙන all because they were built in many years ago. ගොඩාක් කාලයකට කලින් තමයි මේව හැදලා තියෙන්නේ. When you think about Sigiriya, that is also 5th century. Polonnaruwa 9th and 10th century until 12th century එක යනවා. අනුරාධපුර it is before the 10th century AD, not BC. Just imagine about the sizes about the time. So when you talk about the time and then since it is in the past and we want to say එක හදලා තියෙන්නේ ඒක ගොඩනැංවන ලද්දේ හදන ලද්දේ so it was built. It was built by the great king Dutugamunu in the 2nd century BC. It was built by සාධන ලද්දේ කාවිසින්ද කියලා කියනවා. By the great king ශ්‍රේෂ්ඨ සාධ රජතුමා කවුද? King Dutugamunu. දුටුගැමුණු රජතුමා විසින් in the 2nd century BC. BC කියලා කියන්නේ ක්‍රිස්තු පූර්ව. BC කියලා කියන්නේ මොකද්ද? ක්‍රිස්තු පූර්ව. අපි මෙතන ලියමු BC කියලා. මේ මොකද්ද BC කියලා කියන්නේ? Before Christ. Before Christ. එතකොට මේකේ සිංහල තේරුම තමයි ක්‍රිස්තු පූර්ව. කියන්නේ Jesus Christ ඉපදෙන්නට කලින්. Jesus තුමා ඉපදෙන්නට කලින් ජේසුස් තුමා ඉපදෙන්නට කලින් සතවර්ෂ දෙකකට කලින් තමයි මේක හැදෙන්නේ. හොඳයි. ඒක තමයි BC කියලා කියන්නේ before Christ කියන එක. ඒක සිංහල තේරුම ක්‍රිස්තු පූර්ව කියන එක. Right? ක්‍රිස්තු වර්ෂය තමයි AD Anno Domini කියන එක. Right. In the 2nd century BC. This stupa is supposed to have the perfect water bubble shape. ලංකාවේ තියෙන ස්තූප
එක එක shapes ගන්නවා. මේක the stupa is supposed to have the perfect water bubble shape. බුබ්බුලාකාර හැඩයෙන් තමයි තියෙන්නේ. water bubble කියලා කියන්නේ වතුර බුබුලක හැඩය. perfect වතුර බුබුලක හැඩය තියෙනවා කියලා තමයි මේක කියන්නේ. supposed to have the perfect water bubble shape. ඊට පස්සේ among the many statues within the precincts මේ ස්ථානයේ තියෙන statues කියලා කියන්නේ පිළිම අතරින් ගොඩක් පිළිම අතරින් of the stoop මේ ස්තූපය ආසන්නයේ තියෙන පිළිම අතරින් is one of a man එක පුද්ගලෙක් එකක් තියෙනවා which is large in size මේක විශාල පිළිමයක්. ඔබ මේක දැකලා තිබ බොහෝ දුරට ප්‍රධාන දොරටුවෙන් අපි ඇතුළු වුණාම නැගෙනහිර දොරටුවෙන් ඇතුළු වුණාම රුවන්වැලි සෑයට ප්‍රධාන දොරටුව කියලා කියන්නේ ඒක නැගෙනහිර දොරටුවෙන් තමයි බොහෝ දෙනෙක් ඇතුළු වෙන්නේ. බටහිර දොරටුව නෙමෙයි. නැගෙනහිර දොරටුවෙන් ඇතුළු වුණ ගමම්ම දකුණු පැත්තේ තමයි මේ ස්ටැචුව එක තියෙන්නේ. එතන ගහලා තියෙන බෝඩ් එකක් මේ පිළිමයට පිටුපා නොසිටින්න කියලා වගේ එකක් ගහලා තියෙනවා. මොකද දැකලාද? ඒ තමයි කවුද? දුටුගැමුණු රජතුමාගේ පිළිමය. ඒක තමයි මේ කියන large in size. This is believed to be that of King දුටුගැමුණු. ඒක විශ්වාස කරනවා දුටුගැමුණු රජතුමාගේ මොකද්ද? පිළිමයක් කියලා. Himself watching his work from a distance. දුර ඉඳලා ඔහු මේ වැඩේ නැත්තම් මේ ඔහු පටන් ගත්ත වැඩක්නේ. ඒක දිහා බලන් හිටියා කියලා බලන් ඉන්නවා කියන එක තමයි විස්තර කරලා තියෙන්නේ. එහෙම විශ්වාස කරනවා කියලා කියන himself watching his work from a distance. දුර ඉඳලා ඒක බලන් ඉන්නවා කියන. මේ තමයි රුවන්වැලි සෑය. අපිට තව එකක් බලමු. මොකක්ද තියෙන්නේ? Okay. The sacred quadrangle Vatadagi. Sacred quadrangle. වටදාගේ ගැන තියෙන්නේ. වටදාගේ කියන්නේ මොකද්ද? දැකලා තියෙ වටදාගේ නේද? මේ වටදාගේ නම් මේක මැදිරිගිරිය වටදාගේ. පොළොන්නරුව නෙමෙයි. මොකද්ද තියෙන්නේ? The sacred quadrangle or Vatadage is a compact group of beautiful and impressive ruins within a raised platform surrounded by a wall. It is one of the most attractive buildings in the whole ancient city and a must-see for any visitor. In the middle of the quadrangle is a circular relic house typical of its kind. It has 4 entrances, all flanked by large guard statues. The 4 entrances all lead to a central stupa which consists of 4 Buddha statues. මේ විස්තර කරලා තියෙන්නේ මේ පින්තූරේ විස්තර කරලා තියෙන්නේ quadrangle එක ගැන වටදාගේ එක ගැන. හැබැයි පින්තූරේ තියෙන්නේ විස්තර කරලා තියෙන එක නෙමෙයි. මොකද මේක මේ ඕගලන්ට පේනවා statues පේන්නේ නැහැ මේකේ. මේකේ statues නැහැ මේ තියෙන්නේ මැදිරිගිරිය quadrangle එක වටදාගේ. නමුත් මේ කතා කරන්නේ පොළොන්නරුව එක ගැන. But anyway, we'll see. The sacred quadrangle. මේ පූජනීය වටදාගේ මේකට කියන වටදාගේ කියලා quadrangle කියලා කියන්නේ. Is a compact group of beautiful and impressive ruins. ආකර්ෂණීයයි. ලස්සනයි. ලස්සන ආකර්ෂණීය ruin එකක්. ruin කියලා කියන්නේ මොකද්ද? නටබුන්. අපි දකින within a raised platform. raised කියලා කියන්නේ platform එක. මේක ඉහළින් තියෙන්නේ. පොළොන්නරුවේ තියෙන්නේ අඩි 5කට වැඩි උඩින්. අඩි 5කට වැඩි 6ක් විතර. අඩි 6කට වැඩි උඩින්. අපි ප්‍රමාණය බැලුවොත් ඇස් මට්ටමින් තමයි අපිට බලන්නේ. අඩි 6ක් විතර උඩින් තියෙන්නේ.
මැදිරිගිරියක බැලුවත් ඒක ඊටත් වඩා උඩින් තියෙනවා. raised කියලා කියන්නේ උස් වූ ස්ථානයක platform එකක surrounded by a wall. ඒකේ wall එක surrounded ඒ කියන්නේ වට වෙලා තියෙනවා මොකද්ද? wall එකකිනුත් වට වෙලා තියෙනවා. එතකොට ඔන්න sacred quadrangle එකක් හැටියට එන්නේ. වට දාගේ එන්නේ ඒක ඉස්සිච්ච එකක්. කියන්නේ පොළවෙන් ඉස්සෙලා තමයි මේක හැදලා තියෙන්නේ. It is one of the most attractive buildings. මේක හරි ලස්සන නැත්තම් සිත් ඇද බැඳ ගන්නා ස්ථානයක්. Attractive building එකක්. ගොඩනැගිල්ලක්. In the whole ancient city. In the whole ancient city කියලා කියන්නේ මේ සම්පූර්ණ නගරයෙන්ම ancient පෞරාණික නගරයෙන්ම සිත් ඇද බැඳ ගන්නා building එකක් තමයි. And a must see for any visitor. මේක අනිවාර්යයෙන්ම බැලිය යුතුම දෙයක්. Must see එකක්. පොළොන්නරුව ගිය කෙනෙක් මං හිතන්නේ මේ quadrangle එක වටදාගේ බලන් නැතුව කොහෙවත් යනවා කියලා. Whatever it is, whether it is raining or whether it is the hot sun, they see that. Explore කරනකොට අනිවාර්යයෙන්ම this quadrangle is a must see එකක්. In the middle of the quadrangle, මේ වටදාගේ මැද්දේ is a circular relic house. මෙතන මැද්දේ තියෙනවා circular relic house එකක්. Circular කියලා කියන්නේ මොකද්ද? round. Relic house කියලා කියන්නේ what is relic? ධාතු මන්දිරයක් තියෙනවා. Circular relic house එකක් තියෙනවා. ධාතු මන්දිරයක් තියෙනවා. Typical of its kind of. ධාතු මන්දිරය සාමාන්‍යයෙන් සාම්ප්‍රදායිකව තියෙන විදිහටම තමයි මේකේ තියෙන්නේ. ඔබට දැක්කොත් එහෙම දැන් මේක එකපාරටම දැක්කම අපිට හිතන්න බෑ මොකද්ද කියලා. නමුත් මේකේ ඕන් මෙන්න මේ වගේ දෙයක් තිබ්බයි කියලා බලාපොරොත්තු වෙනවා මෙහෙම. right? වහලයක් තිබ්බා කියලා දැන් අපිට මේක මේ විදිහට ඔහොම ඇන්දොත් මේක අපිට කණු තියෙනවා තමයි. It has been something like this කියලා තමයි ඒගොල්ලන් හිතන්නේ. ඔන්න අපි ඇන්දා ඒ පින්තූරේ. When you go to පොළොන්නරුවේ තියෙනවා there is a museum. right? When you visit ඔබ visit කරන්න ගියාම බලන්න. And once you go inside, when it is like there is a particular place explaining about these places, quadrangle එක ගැන මේ වටදාගේ ගැන විස්තර කරන තැන ඒගොල්ලන් replica එකක් හදලා තියෙනවා. ඒහා සමාන එකක් හදලා තියෙනවා. You will be able to see that one. We believe මේ ගල් කණු මත වහලයක් තිබ්බයි කියන එක. right? So then there has been a roof on these pillars. Pillars were not wooden. මේ pillars are granite නේ. And some kind of different kind of rocks. එතකොට ඒවා දිරන්නේ නැහැ. But the roof, which has been made using, say, wooden rafters, wooden bars, that would have gone. ඒවා දිරලා යනවා. Because, you know, when you go to Polonnaruwa, it is the 10th to the 12th century. එතකොට අවුරුදු 1000කට කලින් සිද්ධ වෙච්ච දේවල් අපි මේ 2022 ගැන කල්පනා කළොත් වර්තමානය ගැන කල්පනා කරොත් අවුරුදු 1000කට වඩා වැඩි. වර්තමානය ගැන කල්පනා කරොත් වර්තමානයත් එක්ක කම්පෙයාර් කරොත් අවුරුදු 22කට වැඩි. වර්තමානයත් එක්ක කම්පෙයාර් කරොත් අවුරුදු 1000කට වැඩි. දැන් අවුරුදු 1000ක් තියෙන්නේ නැහැ ලීයක් කවදාවත්. So then they believe that there has been what? A roof built. And it has been a covered building. Now you can see that how it is covered, right? It's beautiful, right? A must see, any visitor. In the middle of the quadrangle is a circular relic house, typical of its kind. It has 4 entrances. කියලා කියන්නේ මොකද්ද? ඒකට තිබුණා ඇතුළට යන entrances 4ක්. මේ තියෙන එකක් අපේ මේක ඇවිල්ලා මේක නැවතත් මතක කියනවා මේක තියෙන්නේ මේ ඇවිල්ලා මැදිරිගිරිය එක. නමුත් ඕක පැහැදිලිවම දකින්න පුළුවන් entrances 4ක් තියෙනවා මේ sacred quadrangle එකේ වටදාගේ පොළොන්නරුවේ වටදාගේ sacred quadrangle එකේ පැහැදිලිවම තියෙනවා 4ක්. ඒ 4ම direct වෙන්නේ. කියන්නේ ඒ 4 direct කරලා තියෙන්නේ හරියටම දිශා 4ට. උතුරට දකුණට නැගෙනහිරට බටට හරියට මේ පොයින්ට් 4ට තමයි මේක දිශාගත කරලා තියෙන්නේ. මේ entrances 4. ඔබට ඔන්න ගිය වෙලාවක චෙක් කරගන්න පුළුවන්. බලා ගන්න පුළුවන් මේ ඇත්තද කියන්නේ කියලා.
entrance හතරෙම සඳකඩ පහනවල් හතරක් තියෙනවා. guard stones තියෙනවා 8ක්. දෙපැත්තෙන් දෙක ගන්න. balustrades තියෙනවා. steps තියෙනවා ලස්සනට තාමත් ඒ carve out කරපු සම්පූර්ණයෙන් තියෙනවා. So then say මේක මොකක්ද කියන්නේ? typical of its kind. It has 4 entrances all flanked by large guard statues. Okay. guard statues තියෙනවා. guard stone එක තියෙනවා මෙතන දෙපැත්තෙන්. මෙහෙම දෙපැත්තෙන් guard stone දෙකකුත් තියෙනවා. So on guard stone කියලා කියන්නේ මුරගල කියන එක. flanked කියලා කියන්නේ ඒකෙන් තමයි ආරක්ෂා වෙලා තියෙන්නේ. Right? Flanked by large guard statues. Guard statues 4ක්. එක පැත්තකට දෙක ගානේ 4ට 8ක් තියෙනවා. Polonariki. Igada? The 4 entrances all lead to central stupa. Oh, මේ entrances 4ම direct වෙන්නේ නැත්නම් මූලිකත්වයෙන් යන්නේ ඇතුළටම මොකටද? ඇතුළේ ස්තූපයට which consists of 4 Buddha statues. එතන තියෙනවා Buddha statues 4ක් නැවතත්. ඒක තියෙන්නේ ඇතුළට ගියාට පස්සේ once again අර direction 4ටම තමයි තියෙන්නේ. North, South, East, West කියන 4ට තමයි Buddha statues තියෙන්නේ. Samadhi Buddha statues තියෙන්නේ. They are seated Buddha images and those 4 are also directed to 4 cardinal sites. Right? මේ sites වලට තමයි 4 cardinal sites වලට තමයි තියෙන්නේ. කියන්නේ somebody can see those statues being outside. එළියේ ඉඳලත් බලන්න පුළුවන්. So that is anyway sacred quadrangle, that is Watadagi. Shall we go back to the first one again? අපි නැවත වතාවක් මෙතෙන්ට එනකන් අපි ඉගෙන ගත්ත ටික කියවමු බලන්න. This is a 13 meter. මේ මොකක්ද අපි කතා කරන්නේ? මුලින්ම කතා කරේ මොකක් ගැනද? අවකන බුද්ධ statue එක ගැන. අවකන බුද්ධ statue එක ගැන. තව එකක් තමයි තව විශේෂ දෙයක් තමයි මේ අවකන බුද්ධ statue එකේ තියෙන nimbus එක. Addition එකක්. This nimbus Anuradhapura යුගයේදී you don't see this nimbus. මේ උඩින් තියෙන කොටස සිරස්පත you never seen in Anuradhapura, but then that is an addition, right? Okay, we are talking about Aukana Buddha statue. This is a 13-meter high statue carved out of a solid granite. It goes back to the 5th century. It was carved during the reign of King Dhatusena. It is situated about 50 kilometers south of Anuradhapura. It is said that on a rainy day, one can see droplets of water falling off the tip of the statue's nose, hitting the ground exactly between the toes. The brick enclosure, round and above, was built recently to protect the statue from the weather. ඊට පස්සේ අපි ඉගෙන ගත්තා රුවන්වැලි සෑය ගැන. මොකද්ද රුවන්වැලි සෑය? රුවන්වැලි සෑය is popularly regarded as the greatest of stupas in Anuradhapura. It was built by the great king Dutugamunu in the 2nd century BC. This stupa is supposed to have the perfect water bubble shape among the many statues within the precincts of the stupa. Is one of a man which is large in size. This is believed to be that of King Tutugamunu himself, watching his work from a distance. Igawata අපි ඉගෙන ගත්තා the sacred quadrangle or Watadage. The sacred quadrangle or Watadage is a compact group of beautiful and impressive ruins within a raised platform surrounded by a wall. It is one of the most attractive buildings in the whole ancient city and a must-see for any visitor. In the middle of the quadrangle is a circular relic house typical of its kind. It has 4 entrances, all flanked by large guard statues. The 4 entrances all lead to a central stupa which consists of 4 Buddha statues. Okay. We were talking about
3 places. First one is about the Aukana Buddhist statue. Second one is Ruan Valley Saya. Third one is the sacred quadrangle, which is in Sinhalese Watadagi. All these information has been collected by Pasan, right? We are going to do a different kind of activity. අපි activity එකක් කරන්න යන්නේ. But anyway, activity එකට කලින් තමයි අපිට මේක read කරන්න තියෙන්නේ. හොඳයි. අපි මේ තුන සාකච්ඡා කරා මේ කොටසේදී. ඒ වගේම තමයි අපි අර ලියුමේ තොරතුරු වගේකුත් හෙව්වා. ඒ තොරතුරු වලට අපි කොටස් වශයෙන් සම්බන්ධ වුණා. ඒ ලියුමේ තොරතුරු අපි කොටස් වශයෙන් හොයලා අපි ඒ grid එක පිරෙව්වා. ඉතින් ඉතුරු කොටස ගැන සාකච්ඡා කරන්න අපි ඊළඟ කොටසේදී මුණ ගැහෙමු. සප්පදානං ධම්මදානං කිනාති. සියලු දානයන්ට වඩා ධර්ම දානය උතුම් වන්නේය යන උතුම් බුදු වදන පසක් කරමින් පිරිවෙන් අධ්‍යාපනය ලබන සුවහසක් පොඩි හාමුදුරුවන් වහන්සේලාගේ මෙහිණින් වහන්සේලාගේ සහ දුවා දරුවන්ගේ දහම් ඇස විවර කරමින් සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය උදෙසා ධම්මික පෙරේරා ෆ්‍රෙසිලා පෙරේරා පදනම මගින් සිදු කෙරෙන මහඟු සමාජ සත්කාරයයි ඩී.පී. පිරිවෙන් අධ්‍යාපනය.